ඔයාලා ජීවිතේ මිනිසුන්ට පණ දාගෙන උදව් කරන අයද? පණ දාගෙන උදව් කරන කට්ටියක්ද? එහෙනම් පොඩ්ඩක් මේක බලන්නකෝ. Nice and slow. Nice and slow. Yeah. Batsman is out of the ground at the time of the wickets break. I have a decision. දැක්කද ඒක? මං ඔය වීඩියෝ එකෙන් පාඩම් තුනක් ඉගෙන ගත්තා. එකක් තමයි, පළවෙනි එක තමයි ඔයා උදව් කරනවා නම් මනුස්සකම දන්න මනුස්සයෙක්ට උදව් කරන්න. දෙවෙනි එක තමයි ක්වොලිටියක් තියෙන මනුස්සන්ට උදව් කරන්න. ඔයා වගේ නැත්නම් ඔයාට ඉහළ ක්වොලිටියක් තියෙන මිනිස්සුන්ට උදව් කරන්න. තුන්වෙනි එක තමයි දැන් බලන්න සල්මාන් අලි එයා බෝලර්ස්ට උදව් කරන්න ගියා ක්‍රීස් එකේ එළියේ ඉඳගෙන. ඔයා අනුන්ට උදව් කරනවා නම් අනිවාර්යයෙන්ම උදව් කරන්න ඕන තමන්ගේ සීමාවෙ ඉඳගෙන. ඔයා තමන්ගේ සීමාවෙ ඉඳගෙන උදව් කරනවා නම් කවදාවත් ඔයාට දුක් වෙන්න වෙන්නේ නෑ. හැබැයි ජීවිතේ මෙහෙමත් දේවල් තියෙනවා. සමහරක් අවස්ථා එනවා උදව් නොකර බැරි. මනුස්සකම් ක්වොලිටි ඔය මුකුත් බල බල ඉන්නේ නැතුව උදව් කරන්න වෙන අවස්ථා තියෙනවා. අන්න ඒ වෙලාවට අනිවාර්යයෙන්ම උදව් කරන්න ඕනේ. මොකද එතකොට එහෙම උදව් කරේ නැති වුණොත් නැති වෙන්නේ ඔයාගේ ක්වොලිටියයි ඔයාගේ මනුස්සකමයි. ජය වේවා.